හරි. බලමු. පේන ඇති ලස්සන පින්තූරයක් අටවසර දරුවන් සඳහා වැදගත් පාඩමක්. ඉතින් පන්ති කාමරේ රූපයක් තියෙන්නේ. කොහොමද කියන්නේ පළවෙනි වාක්‍යය. මේ අපේ වාක්‍ය නිර්මාණය කිරීම පාඩම. ඒක බලමු. මෙය පන්ති කාමරයක් වෙයි. කොහොමද කියන්නේ? இது ஒரு வகுப்பறையாகும். පන්තිය කියන්නේ වහුප්පු. පන්ති කාමරය කියද්දී வகுப்பறை. இது ஒரு வகுப்பறை ஆகும். එය පන්ති කාමරයකි. படத்தில் ஒரு ஆசிரியர் இருக்கின்றார். படத்தில் ஒரு ஆசிரியர் இருக்கின்றார். பின்தூரே குருவரையாக் சிட்டி. பின்தூரே குருவரையாக் சிட்டி. படத்தில் ஒரு ஆசிரியர் இருக்கின்றார். ஹரி. வகுப்பறையில் மாணவர்கள் இருக்கின்றார்கள். வகுப்பறையில் மாணவர்கள் மாணவர்கள் කියන්නේ සිසුන් සිටිති කියද්දී අපි இருக்கின்றார்கள் දාන්න ඕනේ. එහෙනම් පන්තියේ සිසුන් සිටිති. පන්තියේ සිසුන් සිටිති. හතරවෙනි වාක්‍ය ගත්තාම මේසෙக்கு மேலே ஒரு பூச்சாடி இருக்கின்றது. බලන්න මේකේ එක එක වස්තුන් ගැන සඳහන් කරලා තියෙනවා. තියෙන දේවල්. මේසෙக்கு மேலே මේසේ උඩ මල් පෝච්චියක් තිබේ. මේසෙக்கு மேலே ஒரு பூச்சாடி இருக்கின்றது. මේසේ උඩ මල් පෝච්චියක් තිබේ. එහෙනම් කොහොමද කියන්නේ? ගුරුතුමාට අසලින් ගුරුතුමිය අසලින් කළු ලෑල්ලක් තිබේ. ගුරුතුමියට අසලින් කළු ලෑල්ලක් තිබේ. කොහොමද කියන්නේ? ආසිரியருக்கு பக்கத்தில் ஒரு கரும்பலகை இருக்கின்றது. ආසිரியருக்கு பக்கத்தில் பக்கத்தில் කියන්නේ පුතේ අසල නේද? මේල කියන්නේ උඩ, කීලේ කියන්නේ යට, මුන්නාල් කියන්නේ ඉදිරිපස, පින්නාල් කියන්නේ පිටුපස. එතකොට අසල කියලා කියන්නේ பக்கத்தில். කොහොමද කියන්නේ? ආසිரியருக்கு பக்கத்தில் ஒரு கரும்பலகை இருக்கின்றது. ගුරුවරයා අසල කළු ලෑල්ලක් තිබේ. මෙන්න මේ විදිහට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන් අපගේ අටවසර දරුවන්ට.